සුබදේශන කුමාරතර ප්‍රේමවන්තේ අපේ ජීවිතේ අපි ගොඩාක් වෙලාවට තෑගි ලබා ගන්නට කැමති අපිට කවුරු හරි මොනවාම හරි දෙයක් දෙනවා නම් අපි ගොඩාක් කැමති අපි මේ දේ ලැබුණයින් පස්සේ අපි මුලින්ම බලනවා මේක කොච්චර වටිනවද මේකේ වටිනාකම කීයද මේක මට කොච්චර ප්‍රයෝජනවත්ද කියන දේ අපි බලනවා ඒ මොකද අපේ සිතට සතුටක් ඇති වෙනවා යම්කිසි කෙනෙක් යම්කිසි දෙයක් මට දුන්නම මේ දෙන දේ තුලින් මම දන්නවා ඒ කෙනාට මම කොච්චර වටිනවද ඒ කෙනාට මම කොච්චර අගේනවද කියන දේ මට ඒ දේ ලබා දෙන දේ තුලින් මට වැටහෙනවා අපේ ජීවිතේ අපි ගොඩාක් වෙලාවට අපි කැමති මේ විදිහට දේවල් එකතු කරන්නට අපිට තියෙනවා විනෝදාංශ සමහර උද්දර එකතු කරනවා සමහර ෆෝන් එකතු කරනවා සමහර සපත්තු එකතු කරනවා සමහර ඇඳුම් එකතු කරනවා ෆොටෝස් එකතු කරනවා මේ විදිහට අපේ ජීවිතේ අපි කැමති නිරායාසයෙන්ම අපි දේවල් එකතු කරලා අපි ළඟ තියාගන්නට දේවල් යම් කිසි කෙනෙක්ගෙන් ලබා ගන්නට නමුත් මාතර ප්‍රේමවන්තේ ඒ වගේම දේව මහෝත්තමයන් වහන්සේ අපිට ලස්සනට කියනවා අපිත් උන්වහන්සේ වගේම අනිත්‍යයට දේවල් ලබා දිය යුතුයි කියලා. උන්වහන්සේ බලන්න අපිට ලබා දුන්න ලොකුම තිල්ලේ තමයි මේ මනරම් ලෝකය. උන්වහන්සේ මේ ලෝකේ මෙව්වා කිසිම අඩුවක් නැතුව මිනිසාට හැම දෙයක්ම මේ ලෝකේ තියෙන්නට උන්වහන්සේ සැලැස්සුවා. හැම දෙයක්ම වතුරද, මත්ස්‍යන්ද, මාළුද, කෑමද, බීමද මේ හැම දෙයක්ම පළතුරු මේ හැම දෙයක්ම උන්වහන්සේ මේ ලෝකේ මවනකොටම මිනිහාට තෑග්ගක් විදිහට අපි හැම කෙනෙක්ටම ලබා දුන්නා. අපේ දේපියනන් වහන්සේ කොච්චර ත්‍යාගවන්තද කියනවා නම් උන්වහන්සේට හිටපු එකම පුත්‍රයාණන් පවා උන්වහන්සේ අපිට දෙන්නට අමතක කළේ නැහැ. උන්වහන්සේ ලෝභ වුණේ නැහැ අපිට ලබා දෙන්නට. ඉතින් මාතර ප්‍රේමවන්තේනි ඒ විදිහටම උන්වහන්සේ අපි හැම කෙනෙක්ටම ආරාධනා කරනවා. අපේ ජීවිතෙත් අනිත් කෙනාට තෑග්ගක් වෙන්නට අපි තෑගි ලබා ගන්නවා වගේම අපේ ජීවිතේ අනිත්‍යයට තෑග්ගක් වන්නට උන්වහන්සේ අපි හැම කෙනෙක්ටම ආරාධනා කරනවා. අපි කොහොමද අනිත්‍යයට අපේ ජීවිතේ තෑග්ගක් වෙන්නේ? මම කැමති තෑගි ලබා ගන්නට. මම කැමතිද අනිත්‍යයට මගේ ජීවිතේම තෑග්ගක් විදියට යොමු කරන්නට, පුද කරන්නට, පූජා කරන්නට? මාතර ප්‍රේමවන්තේ අපි හැම කෙනෙක්ම මේ මහා පොළොව තලයට දෙවියන් වහන්සේ දානය කරනකොටම දෙවියන් වහන්සේ ඒවා වදාරනකොටම අපි හැම කෙනෙක්ටම සවිශේෂී වූ දේවල් අපේ ජීවිතේ ලබා දීලා තියෙනවා. අපේ හැකියාවන් වෙන්නට පුළුවන්, අපේ තැලෙන්තු වෙන්නට පුළුවන්, අපිට අපගේ උමනාකම අපේ ජීවිතේ යම් යම් ස්තරයන් තුල කරන්නට පුළුවන් දේවල් තියෙන්නට පුළුවන්. මේ හැම දෙයක් තුළින්ම දෙවියන් වහන්සේ අපිට දායාදයක් දීලා තියෙනවා, අපිට තෑග්ගක් දීලා තියෙනවා. අන්න ඒ තෑග්ග තමයි මාතර ප්‍රේමවන්තේ අපි අපේ මේ සමාජයට ලබා දෙන්නට ඕන, අපේ ජීවිතේ දියකර හරින්නට ඕන ලුණුමෙන් අපේ මේ තලෙන්තු හරහා මේ තෑග්ග හරහා අපි ඒ සඳහා නොපසුබට විය යුතුයි. ජේසුස් වහන්සේ උන්වහන්සේ හැම දෙම මේ පොළොව තලයට දානය කරා. දෙවන් වහන්සේ උන්වහන්සේ තිබ්බ හැම දෙම මේ පොළොව තලයට දානය කළා. එහෙනම් උන්වහන්සේ අපිට ලබා දුන්න ඒ තෑග්ග අපේ ජීවිතයේ වටිනාකම අපි නොමසුරුව මසුරෙක් වෙන්නේ නැතුව ලෝභ වෙන්නේ නැතුව අනිත්‍යයට දානය කරන්නට ඕන. අන්න ඒකයි මාතර ප්‍රේමවන්තේනි ත්‍යාගශීලීවන්තකම කියන්නේ. සුද්ධෝ පාලුතුම කොරින්තියුරුන්ට දියන ලද දෙවනි හසුනේ ලස්සන්ට කියනවා අපි කොච්චර ත්‍යාගවන්ත වෙනවද අන්න ඒ තරම්ම අපගේ දේව මහෞත්මයාණන් වහන්සේ අපිට වරප්‍රසාද දානය කරන සේක. එහෙනම් මාතර ප්‍රේමවන්තේ අපි ගොඩක් දේවල් ලබනවා වගේම අපි ගොඩක් දේවල් ලබන්නට ආශා වෙනවා වගේම අපේ ජීවිතේ ගොඩක් දේවල් අන්නයට ලබා දෙන්නට ඕන. අපේ ජීවිතේ ගොඩක් දේවල් අන්නයට ත්‍යාග කරන්නට මොකද වෙන්නේ? අපි නොදැනුවත්වම දේ මහෞත්මයන් වහන්සේ අපිට දේවල් ලබා දෙනවා, අපේ ජීවිතේ සතුටු කරනවා, අපේ ජීවිතේ පහසු කරනවා. අපි ආයාසයෙන් දෙයක් ලබා දෙනවා මට හැමතිස්සෙම හැඟෙනවා දෙයියනේ මම මොනා හරි දෙයක් ලබා දුන්නානේ, මගෙන් දෙයක් ගියානේ, මට ඒ දේ ආපහු ලැබෙයිද? අපි ගොඩක් කනස්සල්ලෙන් පසු වෙනවා. නමුත් අපි ඇත්තටම ත්‍යාගශීලීවන්ත වෙනවා නම් අපි ලබා දෙන දේ
කිසිම නාග මට දැනෙන්නේ නැහැ මට දෙයක් දුන්නා කියලා. මට දැනෙන්නේ මොකද්ද? මම පූජා වුණා කියලා. මම මේ පූජා වීම තුල දෙවියන් වහන්සේ මට වරප්‍රසාදයෙන් ලබා දෙන ඒ සතුට, ඒ ප්‍රීතිය මගේ හදේ තුල නිරන්තරයෙන්ම ඒ දේ රැඳෙනවා. එසේනම් අද දවස තුලදී අපි මෙනෙහි කරමු. කොහොමද සැබෑ කිතුණුවෙක් විදිහට මට පුළුවන් අන් අය වෙනුවෙන් මගේ ජීවිතය ත්‍යාගවන්තව පුද කරන්නට? ඔබ සැම දෙනාටම ජය.